ආයුබෝවන් දිනපතා විකාශනය වන ලංකාවේ ප්‍රථම සහායකම බෞද්ධ පුවත් විකාශයත් සමගින් අදත් ඔබ හමුවන මම රවිශෂාර ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත අරිය වංශාරාම විහාරස්ථානයේ අභිනව චෛත්‍යයේ කොත පළඳවයි කලුතර බෝධිය පරිශ්‍රයේදී රට වෙනුවෙන් සෙත්පතා පිරිත් දේශනාවක් මැද්දේගම දහම්මැදුර විහාරස්ථානයේ සර්වඥ ධාතු වන්දනාවක් ඇතුළු පින්කම් මාලාවක් ශාස්ත්‍රීය සංග්‍රහ එලිදකි අගලවත්ත ඕමත්ත අට හවුල් හේන ශ්‍රී අරිය වංශාරාම විහාරස්ථානයේ අභිනවයේ නිදිකල චෛත්‍ය රාජනන් වහන්සේගේ කොත් වහන්සේ පැලඳවීම පසුගියදා සිදු කළා කොත්වහන්සේ පැලඳවීමේ පුණ්‍යෝත්සවයට පෙර දින පූජනීය මහා සංඝරත්නයේ වැඩමවීමෙන් සර්වරාත්‍රික පරිත්‍රාණ ධර්ම දේශනාවක් පැවැත්ුණා. අනතුරුව පසුදා යෙදී තිබූ සුබ මොහොතින් අභිනව චෛත්‍යයේ කොත්වහන්සේ පැලඳවීම සිදු කළා. විහාරාධිපති පූජ්‍යපාද වේරවත්තේ සුමේද ස්වාමින් වහන්සේගේ අනුශාසනා පරිදි මාස 6ක් වෙනි කෙටි කාලයක් තුළ මෙම චෛත්‍ය ඉදිකර තිබෙනවා. මෙම අවස්ථාව සමගින් විහාරස්ථ දායක සභාව සහ සදහැවතුන් පිරිසක් එක්ව සිටියා. රටට ජාතියට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් සර්වරාත්‍රික පරිත්‍රාණ ධර්ම දේශනාවක් කලුතර ඓතිහාසික බෝධීන් වහන්සේ අභිසදී පසුගියදා පැවැත්ුණා. ඒ කොළඹ කලුතර දිසාවේ ප්‍රධාන සංඝනායක පූජ්‍යපාද කදුරු දූවේ සුගත වංශනා හිමියන් ප්‍රමුඛ පූජනීය සංඝරත්නයේ වැඩමවීමෙන් දකුණු කලුතර ශාසනාරක්ෂක බලමණඩලයේ ලේකකාධිකාරී හීනටියංගල ආනන්දාරාමාධිපති පූජ්‍යපාද තේනියාවල ඥානින්දනා හිමියන්ගේ අනුශාසනා පරිදි කලුතර බෝධිභාරකාර මණ්ඩලය මෙය සංවිධානය කර තිබුණා. सिद्ध करवा के කලුතර බෝධිභාරකාර මණ්ඩලයේ නිර්මාත්‍ර දිවංගත ශ්‍රීමත් සිරිල්ද සොයිසා මහතාගේ 46 වෙනි ගුණ සමරූපින්කමද කලුතර බෝධිය පරිශ්‍රයේදී පැවැත්ුණා. පූජ්‍යපාද තේනියාවල ඥානින්දනා හිමියන් විසින් මෙහිදී ගුණ සමුරුදේශනාවක්ද පැවැත්තුවා. ආතෝයිතය සබ්බපානි නම් පූරෙත්වා පාරමී සප්පාපත්තෝ ඒතේන සච්ච වච්චේන ඕතු තේ ජය මංගල සක්කප්පා සංඝරතනං ඕසකං උත්තමං වරං ආහුනේයම් පාහුනේ කරුතර ඓතිහාසික බෝධි වහන්සේ පරිශ්‍රයේ විශේෂයෙන්ම ශ්‍රීමත් ශ්‍රීන්ද සොයිසා මෙතිතුමන්ගේ පිළිලුව අභියස අද මේ සිදු කරන්නේ ඉතාමත්ම වටිනා වතවේදී පින්කමක් ඒ වගේම එතුමාට කෘතවේදීත්වය පළ කරන උතුම් අවස්ථාවකටයි ඔබ අපි කවුරුත් මේ වෙලාවේදී සම්බන්ධ වෙලා තිබෙන්නේ කිරිඳිවැල මැද්දේගම දහම්මැදුර විහාරස්ථානයේ සර්වඥ ධාතු වන්දනාවක් ඇතුළු පින්කම් මාලාවක් පසුගියදා පැවැත්ුණා.
කිරිඳි පැල මැද්දේකම රණවිරු මාවතේ දහම් මැදුර විහාරස්ථානයේ විහාරාධිපති පූජ්‍යපාද මනානිහේනි විමලසාර ස්වාමින් වහන්සේගේ පූර්ණ අනුශාසනා යටතේ සංවිධානය කොට තිබූ මෙම පින්කම් මාලාව ආරම්භ වූයේ සරුවඥ ධාතුන් වහන්සේලා තැන්පත් කිරීමෙන් අනතුරුව ධාතුන් වහන්සේලා සදහැවතුන්ගේ වන්දනාව සඳහා විවර කරමින් ඉන්නනතුරුව පූජ්‍යපාද ගලිකමුවේ ඥානදීප ස්වාමින් වහන්සේගේ වැඩමවීමෙන් ධර්මදේශනාවක්ද පැවති අතර මහේෂ් ජුවලරි හවුස් ආයතනයේ අධිපති කුමාර අරන්දර මහතා ඇතුළු පවුලේ සමාජිකයන් මෙම පින්කම් මාලාවේ දායකත්වයෙන් කටයුතු කළා මං බුදුහාමුදුරන්ට පූජා කරනවා කියන චේතනාවෙන් චෛත්‍යයකට මල් පූජා කරනවා චෛත්‍යයකට ගිලන් පස පූජා කරනවා චෛත්‍යයකට දානි පූජා කරනවා බුද්ධ පූජාව තියෙන සිවුරක් පූජා කරනවා සිවුරක් පලන් දෙනවා ඒ පලන් දන්නේ මම බුදුහාමුදුරන්ට පූජා කරනවා කියන චේතනාවෙන් ශ්‍රී ලංකා භික්ෂු විශ්වවිද්‍යාලය මගින් ප්‍රකාශයට පත් කළ ශාස්ත්‍රීය සංග්‍රහ එළිදැක්වීම ඊයේ එම විශ්වවිද්‍යාලයේ බෞද්ධ අධ්‍යන පීඨ ශ්‍රවණාගාරයේදී සිදු කෙරුණා විවිධ පරිශුද්ධ ලිපි අඩංගු ශාස්ත්‍රීය ග්‍රන්ථ 13ක් මෙහිදී එළිදැක්වුණු අතර සියම් මහානිකායේ ශ්‍රී රෝහණ පාර්ශවයේ අනුනායක මහෝපාද්‍යය ජිෂ්ඨ මහාචාර්ය අතිපූජ්‍ය කනත්තේකුඩ සද්ධාරතන අනුනායක ස්වාමින් වහන්සේගේ ප්‍රධානත්වයෙන් පැවති මෙම උත්සවය සඳහා භික්ෂු විශ්වවිද්‍යාලයේ ආචාර්ය මණ්ඩලයේ ස්වාමින් වහන්සේලා හා ශිෂ්‍ය ස්වාමින් වහන්සේලා විශාල පිරිසක් වැඩම කර සිටියා වයස අවුරුදු 6ත් 9ත් අතර ළමුන් සඳහා අමතර සරම්භ මාත්‍රාවක් ලබා දීමේ ජාතික වැඩසටහන පිළිබඳව ජනතාව දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවක් අද පැවැත්තුණා. ඒ සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යංශයේදී හෙට දවසේ අපි දිස්ත්‍රික් 9ක විශේෂ වැඩසටහනක් ක්‍රියාත්මක කරනවා. සරම්ප අතිරේක මාත්‍රාවක් ලබා දීම සඳහා අපේ ප්‍රතිශක්තිකරණ ආවරණය ඔබ කවුරුත් දන්නවා ලෝකේ හොඳම ආවරණය තිබෙන රටක් 100%කට ආසන්නයි 99%කට වඩා වැඩි ආවරණයක් තිබෙන රටක් ආසියානු කලාපය තුලත් ලෝකෙත් ප්‍රතිශක්තිකරණ ආවරණය වැඩිම රට විදිහට ශ්‍රී ලංකාව කවදත් ලෝක සෞඛ්‍ය සංවිධානයේනුත් ජාත්‍යන්තර ආයතනවලුත් ප්‍රශංසාවට ලක් වෙලා තිබෙනවා ඉතින් අපේ රටෙත් මැයි මාසයේ සරම්ප රෝගීන් වාර්තා වෙන්න පටන් ගත්තා රෝගීන් 700කට වඩා වැඩි ප්‍රමාණයක් විවිධ ප්‍රදේශවලින් වාර්තා වෙලා තිබෙනවා ඒ නිසා අපි මේ පිළිබඳව ලෝක සෞඛ්‍ය සංවිධානයේ සමග සාකච්ඡා කරා විශේෂයෙන්ම දකුණු ආසියානු කලාපයේ මේ පිළිබඳ ඉන්න විද්වතුන් සමග සාකච්ඡා කරා ඒ වගේම අපේ උපදේශක මණ්ඩලයක් තිබෙනවා බෝන් රෝග පිළිබඳව එහි ඉන්න සියලුම ජේෂ්ඨ විද්වතුන් සමග සාකච්ඡා කළා සෞඛ්‍ය අමාත්‍යාංශයේ වසංගත රෝග අංශයේ විසින් තීරණයක් ගත්තා සරම්ප රෝගීන් වාර්තා වීම අවම කර ගැනීමට බිඳුව දක්වා යෑම සඳහා විශේෂ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න එය අදියර දෙකකින් තමයි අපි ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන්නේ බෞද්ධයා මාධ්‍ය ජාලය මගින් ක්‍රියාත්මක කරන සිප්නන දායාද ව්‍යාපෘතිය සඳහා දැන් ඔබටත් දායක වීමේ හැකියාව පවතිනවා සිප්නන දායාද පස්වන අධීර ක්‍රියාත්මක කිරීම සඳහා බෞද්ධයා මාධ්‍ය ජාලයේ මෙවන විටත් කටයුතු සිදු කරමින් පවතිනවා එළබෙන නව පාසල් වාරයේ සඳහා දරුවන්ට අවශ්‍ය කරන පොත්පත් සහ අවශ්‍ය උපකරණ බෙන්ම පාසල් බෑග් පවහන් සඳහා වවුචර හෝ මූල්‍යමය පරිත්‍යාගයන් දැන් ඔබටත් සිදු කළ හැකි පාසල් අධ්‍යාපනයේ හදාරන අපේම දරුවන් වෙනුවෙන් අපි අපටම සවියක් වෙමු සම්පත බැංකුවේ ගිණුම් අංක 02-70-63-128 යන ගිණුම් අංකයට ඔබගේ මුදල් බැර කරන්න
වැඩිදුර විමසීම සඳහා 01117 215 288 01114 422 022 01114 942 607 යන දුරකථන අංකවලට ඔබට ඇමතිය හැකි යහපත් මතු පරපුරක් උදෙසා ලක්මවගේ තෝතරුවන් ලෙස එක්වීමට මේ ඔබගේ කාලයයි मेहटते कैलनीय सिंघार मुल वेलफर्ट मावते पदंजी के ए जगत महता विसेन ये पासल दरवन संधा अवश्यकरण पावहन तोगया मेलिस बौद्ध माध्य ज्वाले कोलम पेटी प्रधान कार्यालय वेत लबा दोन्ना बौद्ध माध्य ज्वाले मूल्य सह परिपालना अध्यक्ष महेश द अल्बिस महता विसेन मेहदी पावहन नीलवश्वेन बाहर गनीम सिदुकला दनुपटन बेवन पिंकम सिदुकल है कि सुजान देश प्रोडसान ऐसी मेम पश्चिमी मम मेवन देख पेलुने मेमी परत्यागिया तवत् मंग बलापुर तवत् मेरटे इन मटवड हेकिन मिनसुंग मेवा करा तवत् अंस धर्वन मेन मेघ लघु पिनाक मम हित नम सीर दिन कल्पना कर बल्ल मेवन यमुन मल्पना प्रार्थना करना नियमित सुसंदेश पुअिकाशय मिथगे निमावट पत्नवा द बुडिस टीवी यूट्यूब नालिका ओसे सह द बुडिस टीवी फेसबुक पिटो से अपगे पसुगिय प्रवृत्ति विकाशयान समगिन देन ओबटेक वी मे हैकिया पतिनवा ओब समट सुबरात्रियाक तेरुवन सरणाई।